දැන් මං ගෙනාවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් වටිනා ගෙවල් 8ක් ගැන විස්තර. වීඩියෝ එකේ මුලින්ම මං අරගෙන ආවේ හම්බෙල්ල ප්‍රදේශයේ පිහිටලා තියෙන වටිනා නිවසක් සමග ඉඩමක්. මේ ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් මේ නිවස දෙමහල් නිවසක් කියලාත් ඔයාලට කියන්න ඕනේ. ඒ වගේම මේක පර්චස් 7.5ක භූමි ප්‍රමාණයකින් සමන්විත ඉඩමක්. මේ ඉඩමේ තුන් පැත්තකින් තාප්ප ගහලා එක් පැත්තකින් කම්බි වැට ගහලා තියෙන්නේ. නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා වගේම නිවස සමග ඉඩමේ මුළු මුදලම 170යි. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 076-42-73-738. වීඩියෝ එකේ දෙවෙනියට මං අරගෙන ආවේ මිනුවන්ගොඩ ප්‍රදේශයේ පිහිටලා තියෙන පර්චස් 20ක භූමි ප්‍රමාණයකින් සමන්විත වටිනා නිවසක් සමග ඉඩමක්. මේක අංග සම්පූර්ණව සකස් කරන ලද නිවසක් වගේම මේ නිවස ටයිල් කරලා තියෙන්නේ කියලා නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා කියලත් අපිට දැනගන්න ලැබුණා. නිවස සමග ඉඩමේ මුළු මුදලම 182යි. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 076-77-75-048. වීඩියෝ එකේ තුන්වෙනියට මං අරගෙන ආවේ රාගම එඬේරමුල්ල ප්‍රදේශයේ පිහිටලා තියෙන වටිනා නිවසක් සමග ඉඩමක් ගැන විස්තර. මේක පර්චස් 7ක භූමි ප්‍රමාණයකින් සමන්විත ඉඩමක්. මේ ඉඩමේ ඉඳලා බස් පාරට මීටර් 50ක දුරකුත්, එඬේරමුල්ල නගරයට කිලෝමීටර් 1ක දුරකුත්, රාගම කිරිබත්ගොඩ බස් පාරට මීටර් 50ක දුරකුත් තියෙනවා. ඒ වගේම මේ ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් නිවස නිදන කාමර 3කින් සමන්විත අංග සම්පූර්ණ නිවසක්. මේ නිවස සමග ඉඩමේ මුළු මුදලම 165යි. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 072-082-77-24. වීඩියෝ එකේ හතරවෙනියට මං අරගෙන ආවේ මීරිගම බාන්දුරාගොඩ ප්‍රදේශයේ පිහිටලා තියෙන වටිනා නිවසක් සමග පර්චස් 10ක ඉඩමක්. මේ නිවස ගැන කියනවා නම් නිවස නිදන කාමර 3ක්, මුළු තැන්ගෙය, කෑම කාමරය, නාන කාමරය කියන කොටස් වලින් සමන්විත අඩක් නිම කරන ලද නිවසක්. නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා වගේම මේ නිවස සමග ඉඩමේ මුළු මුදලම 125යි. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 077-90-84-08. වීඩියෝ එකේ පස්වෙනියට මං අරගෙන ආවේ ගම්පහ දිස්ත්‍රික්කයේ මාබෝදල ආසන්නයේ පිහිටලා තියෙන වටිනා නිවසක් සමග ඉඩමක්. මේක පර්චස් 16ක භූමි ප්‍රමාණයකින් සමන්විත සින්නක්කර ඔප්පු සහිත ඉඩමක්. ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් නිවස නිදන කාමර 2ක්, සාලය, මුළු තැන්ගෙය, නාන කාමරය කියන කොටස් වලින් සමන්විතයි. නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා වගේම නිවස සමග ඉඩමේ මුළු මුදලම 130යි. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 071-13-40-097. වීඩියෝ එකේ අන්තිමටම මං අරගෙන ආවේ නිට්ටඹුව වතුපිටිවෙල ප්‍රදේශයේ පිහිටලා තියෙන වටිනා නිවසක් සමග ඉඩමක්. මේක පර්චස් 17ක භූමි ප්‍රමාණයකින් සමන්විත ඉඩමක්. ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් නිවස නිදන කාමර 2ක්, සාලය, මුළු තැන්ගෙය, නාන කාමරය කියන කොටස් වලින් සමන්විතයි. නිවසට ජල විදුලි පහසුකමුත් තියෙනවා වගේම නිවස සමග ඉඩමේ මුළු මුදලම 129යි. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 071-22-12-216.